It has been a great privilege for me to have served in this esteemed and wonderful organization for the last 25 years. අවුරුදු 20 ගාණක් වෙනකම් මේකේ මම මේ විදිහට වැඩ කරන්න සතුටින් මට කියනකොටත් මට ඇඬෙනවා මේ ආයතනය ගැන ඒ තරමට ගොඩාක් සතුටින් වැඩ කරන්නේ අදටත් සතුටින්. இந்த மகாராஜா குரூப்பில் வந்து நான் 25 வருஷம் வந்து எனக்கு ஒரு கனவாக தான் இருக்குது. මම දැන් අවුරුදු 44යි. මං අවුරුදු 18න් මේ ආයතනයට ආවේ. වැඩිම කාලයක් වැඩ කරපු සේවකයෙක් වෙන්න තමයි මගේ එකම බලාපොරොත්තුව. ඇත්තටම ගොඩාක් සන්තෝෂයි. අවුරුදු 25ක් කියන්නේ ලොකු කාලයක් වුණාට ඒ ආයතනයේ වැඩ කරනකොට ඒක දැනුන්නේ නෑ. අපේ දියුණුව ඇත්තටම එදා තිබ්බට වැඩිය අද සාර්ථක ලෙස දියුණු වෙලා තියෙනවා. ඒ සභාපතිතුමාටත් ඒ ආශිර්වාදයම ලැබෙනවා ඇත්තටම කියනවා නම්. ඇත්තටම මහරජා ආයතනය ඇවිල්ලා ලංකාවේ හොඳ පිළිගත් ආයතනයක්. රස්සාව ගැන හොඳ හැඟීමකින් වැඩ කරන්න පුළුවන් කිසිම බයක් නැතුව. අපිට නිදහස තිබුණා සේවය කරගෙන යන්න. මගේ සේවය උපරිම විදිහට මම දුන්නා මේ ආයතනයට. ඒ ගැන මට ගොඩක් සතුටුයි. ඉතින් අපි කණ්ඩායම් ක්‍රියාවලියක් වශයෙන් හැමෝම එක්කලා සතුටින් මේ වෙනකන් අවුරුදු 25ක් තිස්සේ වැඩ කරගෙන යනවා. මේ අවුරුදු 25ම ඇත්තටම ගෙවිලා ගියා මට දැනුණේවත් නෑ. මොකද පවුලක් වගේ සහෝදරයෝ වගේ අපි හැමෝම. දැන් මෙහෙ වැඩ කරද්දි ගොඩක් මට ලොකු එක්ස්පීරියන්ස් එකක් හම්බුණා. ඒ වගේම හොඳ මැනේජ්මන්ට් එකක් එක්ක වැඩ කරන්න හම්බුණා. මම අවුරුදු 18න්ම ජොයින් වුණා. මගේ ජීවිතේ ගොඩාක් දේවල් මේකේ ඉඳලා කරගන්න පුළුවන්කම ලැබුණා. ඇත්තටම හොඳ කම්පැනි එකක්. අද වෙනතුරුත් ආයතනයේ දෙන සියලුම වගකීම් දරමින් ආයතනයට අවංකව වැඩ කරා. ඇත්තටම CMG එකට ජොයින් වෙනකොට මම හිතුවේ නෑ මෙච්චර දුර යන්න. දැන් අවුරුදු 25 26 වෙනි අවුරුද්ද දැන් යන්නේ. බොහොම සන්තෝෂයෙන් වැඩ කරගෙන යනවා. මං ආදරය කළේ මගේ ජොබ් එක. මොන කඩා වැටීම් මොන ප්‍රශ්න ආවත් මං ජොබ් එක තමයි කරන්නේ. මැනේජ්මන්ට් එකෙන් වුණත් අපිට සපෝට් එක ලැබෙනවා. ඉතින් අපි වැඩ කටයුතු හොඳට කරගෙන යනවා. මේක අවස්ථාවක් කරගන්නවා මගේ කලීග්ස්ලට thanks කරන්න මට මේ තරම් දුර අනිත් එක මේ වගේම හොඳ ප්‍රෙස්ටිජියස් ආයතනයක වැඩ කටයුතු කරගෙන යාමට අවස්ථාව සලසා දුන්න ගැන. ගෙවුණු අවුරුදු 25 ඇතුලේ මගේ ජීවිතේ හැමදේම වුණේ මහරජා සංවිධානය. හෙටත් ඒක එහෙමම තමයි. I am so happy in this group. Thank you so much.